ඒක ඉන්නේ අවුරුදු දෙකක් මුළු ලෝකයටම බලපාපු කොරෝනා උවදුර නිසා. ඒ කාලය තුල තමයි අපිට විදේශ ප්‍රේෂණ නැති වුනේ, ඒ වගේම සංචාරකයන් පැමිණීම නැති වුනේ, පිටරටවල හිටපු අපේ විදේශගත ශ්‍රමිකයන් අපිට අපේ වියදමෙන් අපේ රටේ වියදමෙන් තමයි අපි හුඟක් අයව ලංකාවට ගෙනාවේ. ඇත්තටම කළගුණ නොදත් ජනතාවට අමතක වුණා. එවකට සිටි අතිගරු ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා ප්‍රමුඛ අපේ රජය අපි බොහොම අමාරුවෙන් අපේ විදේශ සංචිතය යොදාගෙන කොවිඩ් එන්නත ගෙනාවා වගේම අපි පිටරටවල හිටපු අපේ විදේශ ශ්‍රමිකයෝ වා ප්ලේන්ස් චාටර් කරලා අපේ වියදමෙන් මේ රට ගෙන්න ගත්තා. ඒ වගේම අපේ විදේශවල ඉගෙන ගත්ත අපේ සිසු සිසුවියන් ලංකාවට ගෙන්න ගත්තා. වෙන ලෝකෙ වෙන කිසිම රටක් එහෙම කළේ නැහැ. අපි ගෙන ආවා. අපි නිරෝධායනය කළා. එක පවුලකට රුපියල් 10,000 ගානේ බඩු මල්ලු දුන්නා. මේ සියල්ලම රජයේ වියදමින් කරලා තමයි මේ රට අපි මේ අර්බුදයට මුහුණ දෙන්න සිද්ධ වුණේ. අන්තිමට කතා කළේ පෙට්‍රල් ගෑස් හිඟිය ගැන පමණයි. හැබැයි අද වෙනකොට ප්‍රංශයේ තෙල් පෝලින්ලු. මං අහන්න කැමතියි ප්‍රංශය පාලනය කරන්නේ රාජපක්ෂ කෙනෙක්ද කියලා. ප්‍රංශය පාලනය කරන්නේ රාජපක්ෂ කෙනෙක් වෙන්න ඇති. එහෙම නැත්නම් රාජපක්ෂ කෙනෙක් කොමිස් ගහනවා ඇති. හොරකම් කරලා ඇති ප්‍රංශ සල්ලි වලිනුත් ප්‍රංශ භාණ්ඩාගාරයෙන්. ඒකයි අද ප්‍රංශයේ තෙල් පෝලින් තියෙන්නේ. ප්‍රංශ වාහනවල තෙල් භාගයක් විතරක් ටැංකියට ගහන්නේ. මේ තත්ත්වයට ඇවිල්ලා මේ මාසේ ඒකේ කූට ප්‍රාප්තිය සිද්ධ වෙන්නේ එදා මිරිහානට මිනිස්සු ආපු දවස. ඊටම දුකයි කියන්න මිරිහානට ආපු සමහර කාන්තාවෝ එදා තමයි ඉස්සෙල්ලම තමන්ගේ දරුවෝ ගෙනාවේ මිනිස් බිල්ලක් විදිහට. එල්ටීටී නායක ප්‍රභාකරන්ගේ ඒ අම්මගේ කිසි වෙනසක් මං එදා දැක්කේ නෑ. අම්මා දරුවා වරන් ආවා මිරිහානට. ඊළඟට පහුවදා කුරුණෑගලට තවත් අම්මා කෙනෙක් මං හිතන්නේ උගත් මිතුරියක් අරගෙන ආවා තමන් ස්පිරිතාලේ ඉඳන් රෝහලෙන් ටිකට් කපාගෙන එන ගමන් කිරිකැටි දරුවා අරගෙන ආවා උද්ඝෝෂණයට. කොරෝනා වසංගතයේ යම් යම් ප්‍රභේද එළියට ඇවිල්ලා තිබුණු අවස්ථාවක ඒ දරුවව ගෙනාවා ඒ විස බීජ වලට නිරාවරණය කරන්නට. කෝ දරුවාට සුරක්ෂිත වීමේ අයිතිය? දරුවා අවදානමකට නේද අම්මා එදා දැම්මේ? මේ සියල්ල දැකලා නිහඬව සිටියේ යුතු නැහැ මං හිතන්නේ. එක්සත් ජාතීන්ගේ ළමා අයිතිවාසිකම් පිළිබඳ ප්‍රඥප්තියට අත්සන් කරපු රටක් විදිහට ශ්‍රී ලංකාවේ ළමා ආරක්ෂක අධිකාරියේ බලවතුන්ට මම මේ අවස්ථාවේ මතක් කරනවා. ඔබට වගකීමක් තියෙනවා අපේ දරුවන් බේරා ගන්න කියලා. මම අද පත්තරයක දකිනවා මාතලේ ඉස්කෝලේක උසස් පෙළ ළමයි පල්ලෙහා ළමයින්ගෙන් කප්පම් ඉල්ලලා ඒක නොදුන්නම විදුහල්පතිතුමා දඬුවම් කළාම මේ ළමයින්ට ගහලා දැන් ළමයි රෝහලෙලු මාතලේ රෝහලෙලු. ඒ ළමයි ගොඩනගන්නේ මේ දෙමව්පියන් විසින්. ඔබ දැක්කනම් පසුගියදා ගෝල්ෆේස් අරගලයේදී එක දරුවෙක් ඉදිරියෙන්ම යනවා පෙරහැරේ කසකාරයා වගේ පොල්ලක් කරව කරකව. ඒ දරුවා තමයි හෙට දිනේ විශ්වවිද්‍යාලයට ගියොත් ගිහිල්ලා අර අන්තරේ අවශ්‍යතාවය ඉෂ්ට කරන්න නවක වදය දෙන දරුවෙක් බවට පත් වෙන්නේ. නවක වදය දෙන එකට විරුද්ධ වුණාම උපකුලපතිවරයාට මරණ තර්ජන කරනවා. දැන් නම් හෝගාලා එක දිගටම ප්‍රකාශ නිකුත් කරනවා එහෙම කලේ නැහැ කියලා. ඒ උපකුලපතිවරයා කියා සිටිනවා ඔහුට මරණ තර්ජන තියෙන බවට. නවක වදේ නැහැ කියලා එක මොහොතකටවත් කියන්නේ බෑ. මොකද අපි පෞද්ගලිකවම දන්නවා නවක වදයෙන් පීඩා විඳින දරුවෝ ගැන. ගෝල්ෆේස් අරගලයේ රුහුණු විශ්වවිද්‍යාලේ ඉඳන් බලෙන් දරුවෝ ගෙනාපු හැටි ඒ දරුවන්ගේ දරු සමහර දෙමව්පියෝ අපිට දුරකථන වලින් කතා කරලා කිව්වා. මේක සාමකාමී උද්ඝෝෂණයක් නං. මේ සාමකාමීව නං අරගල කරේ. මං අහනවා පාර්ලිමේන්තුවේ හිටපු අහිංසකම මන්ත්‍රීවරයා මැයි 9 වෙනිදා නිට්ටඹුවේදී අමු අමුවේ ඝාතනය කළේ කොහොමද කියලා. නිර්වත් කළා ඝාතනය කළේ නිකන් නෙමේ.
ඒ අපරාධවලට වග කියන්න ඒ අරගලයේ හිටපු සියලු දෙනාගේම අත්වල ලේ ගෑවිලා තියෙනවා.